හරි සියදෙනාට මයි බෝ යාළුවනේ. යාළුවනේ අද දවසේ මම කටට හිතුවා යාළුවනේ පොඩ්ඩක් අලුත් වැඩ කැලලක් කියලා දෙන්න ඕන කියලා යාළුවනේ. හරි. හරි. යාළුවනේ එක දෙයක් ඔළුව තියාගන්න ඕන. වැඩ කැලලි ඉගෙන ගන්න. හැබැයි කාටවත් කරදරයක් කරන්න යන්න එපා යාළුවනේ. ඒක තමයි වැරද්දක්. එහෙම කරන්න කියන්නේ ඒක ඇත්තම වැරදි යාළුවනේ. මේ මොකෝ යාළුවනේ තාක්ෂණයේ තියෙන දේ තියෙන යාළුවනේ කාටවත් කරදරයක් කරන්න නෙවෙයි යාළුවනේ. අනික යාළුවනේ අපට මොකටද අනිත් අයගේ දේවල්. ඒ කියන්නේ අනිත් අයගේ ප්‍රයිවට් දේවල් අපට වැඩක් නැහැ නේ යාළුවනේ. ඒ කට්ටියගේ දේවල් අපි අරන් ඉරපුවාම ඒක අනවශ්‍ය ප්‍රශ්නයක්. සමහර දේවල් අපි නොදැන ඉන්න එක යාළුවනේ ඔක්කොම වඩා හොඳයි. සමහර කාරණා අපි අනුන්ගේ දේවල් දැන් සමහර කට්ටිය try කරනවා WhatsApp එක කරන්න try කරයි, අරවා hack කරන්න try කරයි, මේවා hack කරන්න try කරයි. යාළුවනේ අනුන්ගේ private දෙයක් අරන් ඉවල අපි බලපුවාම ඒක වෙල යාළුවනේ අපරාධ ප්‍රශ්නයක්. අපිට හරියන්නේ නැති කට්ටිය යාළුවනේ අපිට වැඩක් නැහැ යාළුවනේ. ඒ කට්ටිය අතහැරලා දාන්න. අතහැරීම පුරුදු වෙන්න යාළුවනේ ජීවිතේ මුලින්ම. හරි? අනුන්ගේ දේවල් අපිට වැඩක් නැහැ යාළුවනේ. සමහර දේවල් අපි අනුන්ගේ දේවල් ගත්තාම ඒක යාළුවනේ අපටම හිස්සේ රුදාවක් බවට පත් වෙනවා යාළුවනේ. ඒ දේ දැන ගැනීමම. ඒ නිසා යාළුවනේ තමුන්ට දැනගන්න පුළුවන් කියලා දන්න කෙනා කවදාවත් අනුන්ගේ දේවල් ගන්න නැහැ යාළුවනේ. අනුන්ගේ දේවල් ගන්න බැරි අය තමයි යාළුවනේ. ඒ කියන්නේ වා හිතන්න අනුන්ගේ WhatsApp account එකක් හරි මොකක් හරි අනුන්ගේ message එකක් read කරන්න හරි මොකක් හරි දෙයක් කරගන්න බැරි කෙනා තමයි යාළුවනේ හැම වෙලෙම try කරන්නේ. ඒක මම කොහොම හරි බලන්න ඕන අරක බලන්න ඕන කියලා. නමුත් යාළුවනේ මම අවංකවම දන්න දෙයක් තමයි ওই දේවල් දන්න කෙනා යාළුවනේ කවදාවත් අනුන්ගේ දේවල් බලන්නේ නැහැ යාළුවනේ. එයා දෙවෙනි step එක හිතනවා යාළුවනේ. මොකක්ද එයා දෙවෙනි step එක? මම මේක දැනගත්තාම ඇත්ත වශයෙන්ම මේ ඇත්තට මේක ඇවිල්ලා මගේ කලකිරීමකට හේතුවක් බවට පත් වෙයි නේද කියන කාරණේ එයා හිතනවා යාළුවනේ. නමුත් ඔය කට්ටිය මුලින්ම මේ කලකිරීමකට පත් වෙන ඉන්න සිද්ධ වෙයි නේද කියන කාරණේ හිතන්නේ නැත්තේ. ඔය කට්ටියට ඔක් කරන්න බැරි නිසා දැනගත්තාම ගොඩක් කට්ටිය කරන්නේ නැහැ. යාළුවනේ ඒක නිසා අනුන්ගේ දේවල් අපට ගන්න නැහැ හොඳේ. හරි. අපි වැඩේට බහිමු. යාළුවනේ මෙතන අපි කරන්න හදන දේ තමයි යාළුවනේ. දැන් යාළුවෝ වා යාළුවනේ මම මේ ප්ලේලිස්ට් එක යාළුවනේ උඩහින් ඉඳන් එන්න ඕන. උඩහින් ඉඳන් ආවෙ නැති යාළුවන්ට මේක පොඩ්ඩක් නිකන් තේරෙන්නේ නැහැ හොඳේ. හරිද? මොකෝ යාළුවනේ මම අර කලින් ගන්නලා තියෙන දෙයක් ආපහු ගන්න යනකොට යාළුවනේ මම වේගෙන් කරගෙන යනවා. හරි එතකොට නිසා කොහොමද තේරෙන්නේ නැහැ. මොකෝ මට එකම දේ නැවත නැතුව උගන්නන්න මට කිසිම උවමනාවක් නැහැ යාළුවනේ. මොකෝ මම උවමනාවක් නැති අර කොහොමද උගන්නන්නේ නැහැ. උවමනාවක් තියෙන හැටි තමයි මම උගන්නන්නේ. එතකොට යාළුවනේ අනික විනය තියෙන හැටි තමයි මම උගන්නන්නේ. අනික මගේ ප්ලේලිස්ට් එකම එකට තියලා බලුවම තමයි යාළුවනේ ඒකේ අමුතුම දෙයක් තියෙන කියලා පේන්නේ යාළුවනේ. ඔකට උටින් පල්ලෙන් බැලුවට යාළුවනේ ඔයාලට මගේ ප්ලේලිස්ට් එක අවිශ්ලේෂණය කරන්න බෑ යාළුවනේ. නමුත් දන්න කෙනා දන්නවා. දන්න කට්ටිය සමහර සෙට් එක ෆලෝ කරගෙන ඉනවා. හරි. මෙතන කරන්න හදන්නේ යාළුවනේ ඔටෝමැටික් හැක් එකක් තමයි ගහන්නේ යාළුවනේ. හරි. මොකද්ද මේ ඔටෝමැටික් හැක් එකක් කියලා කියන්නේ? හරි. යාළුවනේ ඔය කට්ටිය කරන්න ඕන දේ තමයි නම්බර් 1 වලින් දැන් එන්න ඕන. මේ වීඩියෝ එකට විශේෂයෙන් පාදක වෙන්නේ යාළුවනේ 4 5 6 කියන වීඩියෝ ටික. Termux වල 4 5 6 කියන වීඩියෝ ටික තමයි මේ වැඩේට විශේෂයෙන්ම මැදිහත් වෙන්නේ. හොඳේ. නමුත් වවුඩා හින්දා ගෙන්න එක තමයි රෙකමන්ඩඩ්. හරි. හරි. අපි වැඩේට බලමු. යාළුවනේ අපි මෙතන කරන්න හදන්නේ ඔටෝමැටික් හැක් එකක්. හරි. යාළුවනේ ආපහු පොඩි දෙයක් මතක් වුණානේ. වැඩේ කරගෙන යනකොට ආපහු මතක් වුණේ. කවන්න එකක් කියලා ඉන්නා. හොඳේ. මොකද දන්නවද? දැන් යාළුවනේ දැන් මම දැන් සමහර තැන්වල මෙතන අර සමහර වැඩ කරගන්න අවශ්‍ය කෝඩ් මම දාලා තියෙනවනේ යාළුවනේ මේ YouTube වීඩියෝ එකේ description එක යාළුවනේ. ඔක දාපුවාම එන අවුලක් තමයි යාළුවනේ. ඔය YouTube app එකෙන් ඔය වැඩේ කරන කට්ටියට යාළුවනේ බැරුව වෙලා යනවා යාළුවනේ. ඔක copy paste කරන්න. හරි. ඔක copy මම දාලා තියෙන copy code ටික copy කරන්න බැරුව යනවා යාළුවනේ. හරි. යාළුවෝ ඔකම හදයක් නෙවෙයි. ඔක copy කරන්න බැයි නම් ඔයා කරන්නේ නැත්නම් මොකක්ද දන්නවද? ඔයා ඔගේ link එක copy කරගන්න. වීඩියෝ එකේ link එක copy කරන්න කියලා වෙලා ඔයා ගිහලා Chrome වල ගහන්න. හරි. Chrome වල ගහලා ඉවරලා Chrome වලින් යන්න YouTube වීඩියෝ එකට. අන්න එතන ගියට පස්සේ copy කරන්න පුළුවන්. හොඳ ඒක ලොකු දේවල් නේ. ඔය පොඩි දේවල් නම් කට්ටිය මේ හොයලා කරගන්න හොඳේ. හරි. නිකන් මැසේජ් දාන්න එපා මේක කොහොමද copy වෙන්නේ නැත්නම් නම් කියලා. මේ ඒවා copy වෙනවා. හරි. මෙහෙමයි. ඉගෙන ගන්න උවමනාව තියෙන්න ඕන නම්බර් 1. අනික තවම වා මෙහෙම හිතන්න එපා කොයි වෙලේවත්. මට අරයා ඔක්කොම කියලා දෙයි, මෙයා ඔක්කොම කියලා දෙයි. එහෙම හිතන්න එපා නේ. හරි. ඔයාලා කරන්න ඕන දේ තමයි දනුවම් පිටිපස්ස හඹා යන්න ඕනේ. ඒකෝල තමයි මට මේ වැඩේ කරගෙන යන්න පුළුවන්. අපිට පුළුවන් මෙතන ආරම්භයක් කරන් දෙන්න යාළුවනේ. හරි. අපි ආරම්භයක් කරන් දුන්නට යාළුවනේ මේ YouTube වීඩියෝ එකේ ඔක්කොම කියලා දෙන්න බෑ යාළුවනේ. හරි. අපි යම්සි පරස්සර කියලා දීගෙන යනවා. ඉතුරු ටික තියෙන වාගේ අතේ. අපි තරින් තර අපි ආරම්භ අරන් දෙනවා. ඉතුරු තියෙන වාගේ අතේ. හොඳේ. හරි. වැඩේට වයිමුකෝ. යාළුවනේ මේ වැඩේ අපි කරන්නේ දැන් යාළුවනේ අපි අර payload එකක් හදුවනේ කලින්. Metasploit payload එකක් හදුවනේ යාළුවනේ. හරි. ඉතින් යාළුවෝ එකට හිතන්න එපා මේ Metasploit මේ payload use කරන්නේ මේ කාර්ට්නියගේ message බලන්න අනයි කට්ටිය කරන්නේ මොනවද බලන්න එයා කට්ටියගේ calls බලන්න ඒවට නෙවෙයි හොඳේ. මේවෙන් මේ කරන්න පුළුවන් වැඩ සෙට් එකක් තියෙනවා. ඒවෙන් ඇවිල්ලා විශේෂ වැඩ සෙට් එකක් කියලා කියන්නේ. එතකොට විශේෂයෙන්ම ඔය payload භාවිතා වෙන්නේ යාළුවා security testing වල. හරි. ඉතින් යාළුවා මේ වගේ security test එකක් ඔබ හිත කරන්න තියෙන දෙයක තියෙන පොඩි දෙයක් තමයි යාළුවා නෙවෙයි. අනුන්ගේ පෞද්ගලිකත්වයට එමෙන්න පුළුවන් කාර්ය යාළුවා. ඔක කරන්න බෑන්න එපා යාළුවා තේරුම් නැහැ හොඳේ. කිසිම තේරුමක් නැති අනවශ්‍ය වැඩක් ඔක. ඒ වගේ වැඩ එපා කරන්න. හරි? හරි යාළුවා. දැන් මෙතනදී වෙන දේ තමයි දැන් ඔන්න අපි අර 4 5 වීඩියෝ එක ගහපු අර මේ payload එක තියෙන යාළුවනේ. ඔය payload එක අර පැත්තෙන් ටච් කර. හරි? ඔක ටච් කරුවට පස්සේ
යාළුවනේ දැන් අපි කනෙක්ෂන් එකක් බලා ඉන්න ඕන. හරි කනෙක්ෂන් එක ඇවිල්ලා බලා ඉඳලා ඉවර වෙලා ඊට පස්සේ කනෙක්ෂන් එක ඇවිල්ලා ගෑප් වෙලා නැති වෙලා යනවා. නම් මනම් කාරණා තියෙනවනේ යාළුවනේ. හරි. යාළුවනේ මෙතනදී අපි කරන දේ තමයි මොකොත් නෑ යාළුවනේ. ටච් කරපු ගමන් ඔටෝමැටික්ම වෙන්න ඕන කාරණේ කලින් ස්ක්‍රිප්ට් එක ලියලා තිබ්බා. වෙන්න ඕන කාරණේ යා ටච් කරපු ගමන් ඔටෝමැටිකලිම වුණා. අවශ්‍ය දේවල් ඩේටා සේව් වුණා. කනෙක්ෂන් එක සපෝට් කරුවා. හරි. අවශ්‍ය නැ කනෙක්ෂන් එක දිගට තියාගන්න පුළුවන්. ඕන දෙයක් කරන්න පුළුවන්. නමුත් යාළුවනේ මෙතන කරන දේ තමයි අර පේලෝඩ් එක ටච් කරනවා. නම්බර් 1 ටච් කරපු ගමන් අපිට කනෙක්ෂන් එක එනවා. නම්බර් 2 කනෙක්ෂන් එක ආපු ගමන් අපේ ෆෝන් එක හරහා ඔටෝමැටිකලි ස්ක්‍රිප්ට් එක රන් වෙනවා. ඒ කනෙක්ෂන් එක මත. හරි. ස්ක්‍රිප්ට් එක ඔටෝමැටිකලි රන් වෙනකොට අපිට අවශ්‍ය කෝඩ් ටික තමයි. ඒ කියන්නේ අපි කනෙක්ෂන් එක ආපුවම ගහන්න ඉන්න කෝඩ් සෙට් එක තියෙනවා යාළුවනේ. ඒ කෝඩ් සෙට් එක අපි කලින් ලියලා ස්ක්‍රිප්ට් ෆයිල් එක සේව් කරලායි තියෙන්නේ මෙතනදී. ඒ කෝඩ් සෙට් එක රන් වෙනවා අර කනෙක්ෂන් එක මත. රන් වෙලා ඉවරලා අපට ඕන වැඩි ඔටෝමැටිකලි වෙනවා යාළුවනේ. එතකොට අපේ කිසිම මැදිහත් වීමක් නැහැ යාළුවනේ මේ පේලෝඩ් එක හැදුවට පස්සේ අපි කනෙක්ෂන් පේලෝඩ් එක ඉෂු කරුවා. පේලෝඩ් ඉෂු කරලා ඉවරලා කනෙක්ෂන් එක ඕපන් කරලා දාලා ෆෝන් එක ඔන් එකේ තියෙන එක විතරයි කරන්න යාළුවනේ. හරි. වෙන්න ඕන වෙල වැඩි වෙලා වෙලා ඔටෝමැටිකලිම ඩේටා ටිකක් රන් වෙලා ඉවරයි යාළුවනේ. ඔටෝමැටික්. මේකට කියන්නේ යාළුවනේ ඔටෝ ස්ක්‍රිප්ට් කියලා යාළුවනේ කියන්නේ හොඳේ. හරි. අපි ඊට බයිමු. යාළුවනේ මෙලින්ම කට්ටිය මතක කරගන්න නැත්තේ එන්ජින් රොක් ටානල් එක ගහ ගන්න නැත්තේ. මං ගහගත්තා. හරි. මං ගහගෙන තමයි වැඩේට බැස්සේ. හරි. මං ටානල් එක ගහන්නේ ඔන්න නම්බර් 1. හරි. ඊට පස්සේ යාළුවනේ මං හදනවා පේලෝඩ් එක. පේලෝඩ් එක. යාළුවනේ ඉතින් මං ආපහු දේව කරලා තීරුවක් නැහැ නේ යාළුවනේ. හරි මම උකට දාගන්න AB යාළුවනේ මං අර ටානල් එකේ තියෙන ඩීටේල් ඔක්කොම මෙතන ටයිප් කරුවා. ඕවා මම 4 පාවිය වීඩියෝ වල කරලා තියෙන්නේ. හරි. මම බෝඩ් එක හරියට දැම්මා ඔක්කොම දැම්මා. ABCD2 කියලා දානවා. හරි. ඔන්න ඒකට හැදෙන්න දැම්මා පේලෝඩ් එක. ඊට පස්සේ මම මේ මෙටාස්ප්ලොයිට් කන්ෆිගර් කරගන්නවා මල්ටි ඇඩ් ලෙවල්ට. ඔක හැදෙන්න නැතේ. යම් වැඩේට. ආයෙත් මම කරගෙන තියෙන්නේ. හරි. දැන් ඊළඟට කරන්න ඕන දේ තමයි යාළුවනේ. මම මෙතන නිකන් ඔයාලට කෝල් ලොග් එකක් වගේ කොපි කරලා පෙන්නන්න හොඳේ. හරි. යාළුවනේ දැන් ඉතින් අපි අර මතක ඇති මම අපේ 6 වෙනි වීඩියෝ එකේ කනෙක්ෂන් එක ආවට පස්සේ අපි අර කෝල් ලොග් එක කොපි කරලා ගත්තා යාළුවනේ. හරි කෝල් ලොග් එක අපි කොපි කරලා ගත්තේ කනෙක්ෂන් එක නිකන් බලා ඉඳලා කනෙක්ෂන් එක ආවට පස්සේ අපි අතෙන් ටයිප් කළානේ. හරි. මම ඉතින් ඔය කෝල් ලොග් එකම නිකන් මරන් පෙන්නන්න ඔටෝ ස්ක්‍රිප්ට් එකක් කරා හොඳේ. ඉතින් එතකොට ඔයාලට තේරුම් ගන්න පුළුවන් ඕන දෙයක් කරන්න පුළුවන් කියලා. එකක් කරලා පෙන්නපුවාම ඕන දෙයක් කරන්න පුළුවන් නේ. හරි. මම මේ නැනෝ ඕපන් කරගන්න පොඩ්ඩක්. හරි මම උතන ගහනවා යාළුවනේ. චේන් බෑන්. බෑෂ් කෝඩ් මම කියලා දුන්නා නිකන්. hash ban bin bash. මේවා දන්නවා ඉතින් මම කලින් කියලා දීලා තියෙන්නේ. ඕක මම කියලා තුන්වෙනි වීඩියෝ එකද කොහෙද නේ? හරි. මම කියන වෙන මොකුත් නෙමෙයි. run call log. එල්ලකුරක් මදි වුණානේ. හරි dump log call log. හරි. ඔච්චරයි. control x yes මම කියනකට st1 කියලා දාගන්න. script st2 හොඳේ. st3 sh කියලා සේව් කරගන්න කිව්වා. හරි. හරි ඒකත් හරි. හරි. දැන් යාළුවනේ ඔන්න කේස් එක බලා ගන්න. කොහොමද ngRock ටනල් එක ඔන්ලයින්. හරි. ටනල් එකෙන් මම හදාගත්තා පේලෝඩ් එක කෝ. පේලෝඩ් එක හැදිලා තියෙන්නේ. පේලෝඩ් හැදෙන්න දාලා ගියේ. මොකද්ද පේලෝඩ් එකේ නම? කො නම? ABCD මොකද්ද නේ දැම්මේ ඉස්සල්ලා. මට ඒක පේන්නේ නැහැ. මෙතන ABCD2 හරි. මම කොපි කරගෙන එන්නද මේ SD කාඩ් එකට. අනිත් ෆෝන් එකට දාගන්න. මම ඔක දාන්න CP ABCD2.apk මම කොපි කරගන්න SD කාඩ් එකට නේ. එහෙම තු බෑ නේද? ඔන්න කොපි කරගත්තා. මේ යාළුවනේ මම මේ අවසර අරන් කරන්නේ හොදේ.
හරි මගේ මේ යාළුවෙක්ගේ බොන්න එක දාලා කරන්නේ යාළුවෝ කට්ටිය මේ අනවශ්‍ය වැඩ කරන්න එපා අනවශ්‍යයි මට කොහොමද හරියන්නේත් නැහැ හරි අපි කරගත්තා දැන් යාළුවනේ සියලු දේවල් එදා වීඩියෝ එකේ හා කරපු දේවල් හා සමානයි 4-5 වීඩියෝ බලන්න එතකොට මම අලුතෙන් කරන්න එක දෙයයි අලුතෙන් කරන දේ තමයි මම මෙතනදී ඔටෝ රන් ස්ක්‍රිප්ට් එක සෙට් කරනවා යාළුවනේ මල්ටි හැන්ඩල් එකට හරි මම මොකද්ද දාගත්තේ ඔටෝ රන් ස්ක්‍රිප්ට් එක යාළුවනේ මම බලන්න මම ඔක්කොම සෙට් කරගෙන ඉන්නේ යාළුවනේ මොකෝ නැත්නම් වීඩියෝ දිග් ගැස්සෙනවනේ එහෙම ලොකුවට මේ වීඩියෝ කාලේ යනකම් කන්න ඕනේ නැහැ උගන්ලා තියෙන දේ යන්න මේ කරන්නේ හරි මම අලුතෙන් කරන දේ තමයි සෙට් ඔටෝ රන් ස්ක්‍රිප්ට් දාගන්නවා යාළුවනේ මොකද්ද මම අලුතෙන් හදාගත්ත ස්ක්‍රිප්ට් එක මොකද්ද යාළුවනේ st3.sh හරි සෙට් ඔටෝ රන් ස්ක්‍රිප්ට් කියලා එකක් අන්තිමේට දාගත්තා අර එදා වීඩියෝ වල කරුවා ඒවට අමතරව මම උගන්ලා තියෙන දේ කරන්නේ හොදේ මම මේක මේ වේගෙන් කරගෙන යන්නේ ඔයා දන්නවා මේක හරි හොඳ ඔටෝ රන් ස්ක්‍රිප්ට් එක සෙට් කරුවා st3.sh දැන් මන්ට තියෙන්නේ අර ෆෝන් එකට පේලෝඩ් එක ගාවලා ඒක ඔබලා එන්න හොඳේ මම කරන්න පොඩ්ඩක් ඉන්න හරි මම ඒක කොපි කරගත්තා අහන්න යන්නේ මම මෙතන එක්ස්ප්ලොයිට් දෙන්න නේද හරි ඔන්න එක්ස්ප්ලොයිට් දුන්නා හරි ලෝකල් ලොස් වල මම 80 මේ කනෙක්ෂන් එකක් ගන්නවා මම ඉන්නේ යාළුවනේ එදා ඔක්කොම කෝඩ් ටික වලට අවශ්‍ය දේවල් ටික තියෙනවා මගේ මේ ඇඩිෂනල් කෝඩ් සෙට් එකක් මම මේ පේලෝඩ් සෙට් කරගෙන ඉන්නවා ඒව ගණන් ගන්න එපා ඒව ඇවිල්ලා මේ මම මේ වෙන මේ සිකියුරිටි ටෙස්ටින් එකක් කරන්න ගහපු කෝඩ් සෙට් එකක් තියෙන්නේ ඒව ගණන් ගන්න එපා එදා ටික මේ වකට වැඩි සෑහීමකටපත් වෙන්න පුළුවන් හරි මම පේලෝඩ් එක ටච් කරන්නද මම ඉන්න අප්පර දෙන්න යාළුවනේ හරි යාළුවනේ ටච් කරලා තියෙන්නේ බලමුකෝ වෙන්නේ කියලා යාළුවනේ මට පේනවා දාන්න ඩම්ප් කෝල් ඔටෝම කෝල් වුණා හරි ඒ කියන්නේ මම ටයිප් කරුවේ නෑ හොඳේ මේ ඩම්ප් කෝල් ඔටෝ කෝල්ලා තියෙන යාළුවනේ හොඳේ හරි යාළුවනේ ඔයාලට පේන්නේ නැති මේ මෙන්න මෙතන මම දැන් යාළුවනේ බලන්න මම කරුවේ පේලෝඩ් එක දාලා ඉවරලා අනිත් ෆෝන් එකට දාලා ඉවරලා යාළුවනේ එයාට ඒක ටච් කරන්න සලස්ව එක විතරයි හරි යාළුවනේ ඩම්ප් කෝල් ලොක් මම ටයිප් කරුවේ නෑ හොඳේ මම මේක ස්ක්‍රිප්ට් එක ඇහුවේ හොඳේ මේ තියෙන්නේ කෝ එක මේ තියෙන්නේ ඩම්ප් කෝල් ලොක් ඔටෝ කෝල් වුණා යා ඔටෝම එන්ට්‍රීස් 3000 ගත්තු කෝල් 3000ක විස්තර මට එව්වා අරන් ඉවරලා සේව් කරුවා කොහෙටද යාළුවනේ ඩම්ප් එක ඇවිල්ලා 2022 10යි 31 16:37 42කට හරිද යා කොපි කරලා දැම්මා ගිහිල්ලා වෙලා එතන යාළුවනේ හරි ඉතින් යාළුවනේ ඔයාලට තේරෙන්න ඇති ඔටෝ ස්ක්‍රිප්ට් එකකින් මොකද්ද වෙන්නේ කියන එක මම හිතනවා තේරෙන්නේ නැති කියලා තේරෙන්න එපා හරි ඔටෝ ස්ක්‍රිප්ට් එකෙන් කරන දේ තමයි යාළුවනේ අපි කනෙක්ෂන් එක ගහලා මේ කනෙක්ෂන් එක එනකම් බලා ඉන්නේ යාළුවනේ හරි ෆෝන් එක පැත්තකින් තියලා තමයි තියලා තියෙන්නේ එතකොට යාළුවනේ අර මේ කනෙක්ෂන් එක ආපු ගමන් යාළුවනේ අපේ ස්ක්‍රිප්ට් එක රන් වෙනවා මෙටා අපිට මේ ටර්මිනල් එකේ මෙන්න මේ ටර්මිනල් එකේ යාළුවනේ මේක රන් වෙලා ඉවරලා මම අතර දාලා තිබ්බේ කෝල් ඩම්ප් කෝල් ලොක් කියලා විතරනේ යාළුවනේ හරි ඉතින් දාලා තිබ්බ කෝඩ් එක රන් වුණා දාලා තියෙන කෝඩ් ඔක්කොම රන් වෙනවා යාළුවනේ ගහලා තියෙන මොනවද ඔක්කොම රන් වෙනවා හොඳේ රන් වෙලා ඉවරලා අපට අවශ්‍ය වැඩේ කරලා පාඩුවේ ඉන්නවා කනෙක්ෂන් ඩිස්කනෙක්ට් කරලා ගියා ප්‍රශ්නයක් නැහැ යාළුවනේ වැඩ වෙලා ඉවරයි ඉතින් ඔක තමයි කියලා දෙන්න ඕනේ යාළුවනේ හරි යාළුවනේ එක දෙයක් විනය නම්බර් 1 අනුගේ දේවල් අපිට වැඩක් නැහැ යාළුවනේ හරි ඉතින් යාළුවනේ දැන් ඔය 4-5 වීඩියෝ වල තියෙන දේ ඇවිල්ලා මම පොඩ්ඩක් රීෆ්‍රෙෂ් එකක් දුන්නේ ඉතින් යාළුවනේ ඉගෙන ගන්න හරි තව දෙයක් යාළුවනේ මේවා නෙමෙයි කරන්න පුළුවන් වැඩ කෑලි සෑහෙන්න දිනව කරන්න පුළුවන් එව්වා ඒවා කියලා දෙන්න ඔය කට්ටිය නොලෙජ් එකෙන් යාළුවනේ ඉතින් යාළුවනේ ඔක ඉගෙන ගන්න නම් මුලින්ම ඉංග්‍රීසි හදා ගන්න ඕන හරි ඉංග්‍රීසි නම්බර් 1 තේරුම් ගන්න ඉංග්‍රීසි කියන්නේ නම්බර් 1 කාරණයක් පොතපත කියවන්න ඕන හරිද ඊට පස්සේ වෙබ්සයිට් හැන්ඩල් කරන්න ඕන දිනෙන් දින අප්ඩේට් වෙන්න ඕන යාළුවනේ මේ ඔයාලා ලස්සන ඇප් එකක් තියෙනවනේ ඉංග්‍රීසි ඉගෙන ගන්න මම දාලා තියෙන වීඩියෝ එකක් හරිද ලංකාවේ ඇප් එක වීඩියෝ එකක් දාලා තියෙනවා ඔන්න බලන්න මේ ඉංග්‍රීසි ඉගෙන ගන්න කියලා මේ ඇප් එකේ ඉන්නවා මම එකක් පෙන්ලා ඉන්න ඒක පෙන්වනවා නම් ක්වොලිටියක් මේ වෙලාවේ යාළුවනේ යම් ප්ලේ ස්ටෝර් එකට කියන දේ අහන්න ඉගෙන ගන්න මුලින්ම හරි ප්ලේ ස්ටෝර් එකට ගිහිල්ලා යාළුවනේ ගහන්න MCQ rabbit කියලා ප්ලේ ස්ටෝර් එකේ හොඳේ මේක Apple Store නෑ අහන්න එපා හරි යාළුවනේ මෙන්න මේ ඇප් එක දාගන්න කරුණා කරලා යාළුවනේ මේක සිංහලෙන් තියෙන්නේ මේ බලන්න ඔයාලට තේරෙනවා ඇති මේක සිංහල ඉංග්‍රීසි කලවමට තියෙන ඇප් එකක් යාළුවනේ ලස්සන ඉංග්‍රීසි ඉගෙන ගන්න පුළුවන් මම ඔය ලින්ක් එකත් ඕනනම් දාලා තියන්නම් මේ වීඩියෝ එක යටින් යාළුවනේ ඉංග්‍රීසි හදා ගන්න ඉංග්‍රීසි නැතුව මේ මොකුත් කරන්න බෑ හරිද මේ ඇප් එක තාමත් ඉන්ටර්නැෂනල් ලෙවල් එකේ තියෙන ක්වොලිටි ඇප් එකක් මේක දාන්න වෙලා ඉංග්‍රීසි ඉගෙන ගන්න නම් මම කරන්න අරන් ගලා පොතපත කියවන්න අපි සපෝට් එකක් දෙන්න එන සිදුරට ජය යාළුවනේ
මේ වීඩියෝ එක හම්බෙමු. ජය වේවා. මේ තව දෙයක් කියලා යන්නම්. ඔය වීඩියෝ එක මම කිසිම මේ අලුත් දෙයක් දැම්මේ නෑ. හරිද? 4-5 වීඩියෝ වල ඔක්කොම ටික OT කරන ගන්න විදිය තියෙනවා. හරිද? අලුතෙන් කියලා දුන්නේ ඔටෝ රන් ස්ක්‍රිප්ට් එකක් ගන්න විතරයි. බෑච් ස්ක්‍රිප්ට් පාව මම කියලා දීලා තියෙන උඩ වීඩියෝ වලින්. හොඳේ. ඒක නිසා උඩහා ඉඳන් එන්න. එහෙනම් සියලු දෙනාටම ජය වේවා යාළුවනේ.